මාව අස්කන්න ඕන නම් ඉස්සලා මට කියන්න ඕනේ. ඉතින් ඇයි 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 එළිවම මට කියන්න නැත්තේ? නලිපන් ගෝල්ඩ් මාරේ නිදහසේ රන් දරුවෝ මෙවර අනුරාධපුරයේදී ලෝකේ කිසිම ප්‍රජාතන්ත්‍රවාදී රටක කවුරුත් තර්ක කළේ නැහැ මැතිවරණ පවත්වන්නේ සල්ලි තියනවා නම් විතරයි කියලා. ඒ තර්කය තහවුරු වුණා නම් පළාත් පාලන ආයතන මැතිවරණ ඡන්ද පමණක් නෙවෙයි කිසිම මැතිවරණයක් නීතියට අනුකූලව මේ රටේ පැවැත්වීමට කොහෙත්ම ඉඩකඩ ලැබෙන්නේ නැහැ. ඉනවුරුද්දේ ජනාධිපතිවරණය, ඊට පස්සේ පාර්ලිමේන්තු මැතිවරණය, මේ කිසිවක් නීතියට අනුකූලව පැවැත්වෙන්නේ නැහැ. දැන් මැතිවරණය පවත්වන්නේ කිසිම විකල්පයක් නැති නිසා, වෙන කරන්න දෙයක් නැහැ, මේක කරන්නම වෙනවා. කාටත් පැහැදිලි ලොකු අකමැත්තකින් මේක කරන්නේ. මොකක්ද ඒ අකමැත්තට හේතුව? දැන් තාක්ෂණික පරිවර්ෂණවලින් පැහැදිලිව පෙනෙන දෙයක් තමයි අද පොහොට්ටුවයි අලියයි. ඒ දෙකම එකට ගත්තාම රටේ තිබෙන සහයෝග මට්ටම 10%ක්වත් නැහැ. ඒ අනුපාතය තවත් අඩු වෙනවා. මේ මැතිවරණ ප්‍රතිඵල නිකුත් කරනකොට රටට පෙනෙයි ඇත්ත වශයෙන් මේ රජයේ සමන්විත දේශපාලන පක්ෂ දෙකටම ජනතාවගේ අනුමැතිය තියන්නේ 8%ක පමණ මට්ටමේ කියලා. ඔබතුමාට මේ පක්ෂයේ තනතුරක් අහිමි වෙන්න නේද යන්නේ ලේකම්තුමක් ඔබතුමා ඉවත් කරනවා කියලා? මම දන්නේ නැහැනේ. ඔබතුමාලා මට කියන්නේ. මම පත්තරේ බලනවා, මම පත්තරේ දිනනවා. මේ ටීවී බලනකොට ටීවී එකේ දකිනවා. හැබැයි මට තියෙන ප්‍රශ්නේ මට ලියුමක් ලැබිලා නැහැනේ. මාව අස්කන්න ඕන නම් ඉස්සලා මට කියන්න ඕනේ. ඉතින් ඇයි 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 ඒ ලියුම මට කියන්න නැත්තේ? රූපවාහිනියට කියන්න පුළුවන් නම්, පත්තරවලට කියන්න පුළුවන් නම් ඇයි බය? ඇයි මට ලියුම එවන්න නැත්තේ? ඉතින් බාන මේකෙම පේනවනේ අපේ පොදු ජන පෙරෝනේ වැඩපිළිවෙල. දැනගතු පුද්ගලයා ඇරෙන්න අනිත් හැමෝටම කියනවා. ඇත්ත කෙටියෙන්, දත්ත වැඩියෙන්, සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.